සුබ දවසක් ඔයාලට. MIDI OCTAPAD වාදනය කරන්න ආසාවෙන් ඉන්න වගේම MIDI OCTAPAD මිලදී ගන්න බලාපොරොත්තු වෙන ඉන්න අයට තියෙන ගැටලුවක් තමයි මොකද්ද මේ Hairless MIDI OCTAPAD එක කියන්නේ, මොකද්ද මේ direct MIDI OCTAPAD එක කියන්නේ කියලා. අපි බලමු මේ වර්ග දෙක මොකද්ද කියලා. අපි මුලින්ම බලමු Hairless MIDI pad එක වාදනය කරන්නේ කොහොමද කියලා. මේ MIDI pad එකට FL Studio හරහා සම්බන්ධ වෙන්න තවත් පොඩි ඇප්ලිකේෂන් එකක් අවශ්‍ය වෙනවා. ඒ ඇප්ලිකේෂන් එකේ නම තමයි Hairless MIDI serial කියන්නේ. ඒ ඇප් එක ඕපන් කරලා බලමු. ඒ ඇප් එකේ සලකුණු කළු පාට පිහාටු හතරක් වගේ. දැන් MIDI OCTAPAD එක කනෙක්ට් කරගන්න බලමු. මේ ඇප්ලිකේෂන් එක FL හරහා සම්බන්ධ කරගන්න මුලින්ම පෝට් එක තෝරලා ඉන්න ඕනේ. ඊට පස්සේ MIDI out එක තෝරන් තියෙන්නේ. අපේ MIDI pad එක කනෙක්ට් කරලා ගියා හරියට බලා ගන්න පුළුවන්. මෙතන රවුන්ඩ් දෙකක් තියෙනවා. බල්බ් එකක් ඉන්ඩිකේට් කරනවා වගේ කොළ පාටින්. කාට් කරද්දී මේ දෙක කොළ පාටින් මේ MIDI pad එක වාදනය කරන කොයි වෙලාවකවත් Hairless MIDI serial එක ක්ලෝස් කරලා බෑ. ඒක තියාගන්න ඕන එකේ. අපි ක්ලෝස් නොකර FL Studio එකේ ඉස්සරහින් තියාගන්නවම මේ විදිහට වාදනය කරන්න පුළුවන්. Hairless MIDI pad එකේ වර්ග දෙකක් වගේ තියෙනවා. drivers install කරන්න අවශ්‍ය වෙන එකක් තියෙනවා. drivers අවශ්‍ය නැති එකකුත් තියෙනවා. දැන් අපි බලමු direct MIDI pad එක වාදනය කරන්නේ කොහොමද කියලා. කලින් කතා කරපු Hairless MIDI pad එකට සාපේක්ෂව direct MIDI pad එකේ වැඩ හරිම පහසුයි, ලේසියි. මේ MIDI pad එකට FL Studio විතරයි අවශ්‍ය වෙන්නේ, වෙනම කිසිම ඇප්ලිකේෂන් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතන අපිට බලා ගන්න පුළුවන් මේ ඔටෝම කනෙක්ට් වෙලා තියෙනවා. මෙතන ඉන්ඩිකේටර් එක බලන්න පුළුවන් ඔටෝම කනෙක්ට් වෙලා තියෙන්නේ, කිසිම ඩ්‍රයිවර්ස් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. Hairless MIDI pad එක උනත් direct MIDI pad එක උනත් දෙකේ tone වල කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඕනේ tone එක play කරගන්න පුළුවන්. හඬේ වෙනසක් වෙන්නේ නැහැ කිසිම. ඔයාලට තේරෙන්න ඇති direct MIDI pad එක පහසුකමක් තියෙනවා FL Studio කරා සම්බන්ධ වෙන්න. Hairless MIDI pad එකට Hairless MIDI serial කියන application එක open එකේ තියෙදි තමයි වාදනය කරන්න පුළුවන් වෙන්නේ. ඒ වෙනස්කම් කිහිපය තමයි මේ MIDI pad දෙක අතර තියෙන්නේ. මේ MIDI pad සියල්ලටම මුල සිට ගන්න සරල වීඩියෝ අපි DVD එකකින් ලබා දෙනවා.